very good day to you all. As usual, today we are going to discuss another question in GCE O-level paper. Today we are going to discuss the 7th question. අයුවන් දුවේ පුතේ අදත් අපි බලාපොරොත්තු වෙනවා English O-level paper එකේ 7 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරන්න. So we have here with us Mrs. Tanujika Michael from the Department of Colombo, Department of Education Colombo. So how are you, Miss? Okay, I'm fine. So today what we are going to do? What are we going to do today? Yes, good morning dear students. As Terence said, we are going to discuss the question number 7 of the GCE OL paper. So we have question number 7 that is based on a reading text. එතකොට ඔයාලට දුවේ පුතේ මේ කියවීමක් සම්බන්ධවයි මේ ප්‍රශ්න අහන්නේ. ඒතර මේ සඳහා you'll be asked multiple questions or binary questions, or you will be asked true or false, or whether to underline certain answers. So you have to read the text very thoroughly. If you read the text thoroughly, you'll be able to answer the questions well. Oh, පුතේ දුවේ තනුජා මිස් කිව්වා වගේම අපි 7 වෙනි ප්‍රශ්නේ තමයි සාකච්ඡා කරන්න යන්නේ. තනුජා මිස් අපි පොඩ්ඩක් මේ ගැන සාකච්ඡා කරමු. මට කියන්නකෝ මේකට අපේ දරුවන්ට ලකුණු කීයක් හම්බ වෙනවද? ඔව් මේ සඳහා දරුවනේ අපිට ලැබෙනවා ලකුණු 5ක්. දැන් මේක පේපර් 1 නේ පළමුවන ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 8ක් තියෙනවා. හැම ප්‍රශ්නයකටම ලකුණු 5 බැගින් ලකුණු 40ක ප්‍රශ්න පත්‍රයක් පළවෙනි පේපර් එක. එතකොට මේ සඳහා ලකුණු 40ම ලබා ගන්න හරිම පහසුයි. එහෙම වුණා නම් ඊගාව ග්‍රේඩ් එකට යන්න අපිට ගොඩාක් ලේසි වෙනවා. එතකොට තනුජා මිස් මේ අපි දැන් බලන්න යනවා questions කීපයක්ම. ඒ කියන්නේ 2008න් පටන් අරගෙන අපි පුතේ දුවේ බලන්න යනවා 2011 දක්වා. දැන් මේ ප්‍රශ්න ඔක්කොම සමස්තයක් හැටියට ගත්තාම මේ පැති වැඩියෙන්ම අපේ දරුවෝ උනන්දු වෙන්න ඕනේ ඒගොල්ලන්ගේ මොන පැති දියුණු කරගන්නද? රීඩින් තමයි දිනු කරගන්න ඕනේ. ගොඩක් කියවලා පුරුද්දක් ඇති වෙන්න ඕනේ. අපි කියනවා මේකට ස්කිමින් ඇන්ඩ් ස්කෑනින් කියලා සබ් ස්කිල්ස් වලට. ඒ කියන්නේ ප්‍රශ්නයක් මුළු ටෙක්ස්ට් එකම කියවන්න නැතුව අදාළ ප්‍රශ්නෙට අදාළ උත්තරේ විතරක් හොයාගන්න කොහොමද කියලා අපි මෙතනින් පොඩ්ඩක් පුරුදු වෙන්න ඕනේ මේ සඳහා. එතකොට අපිට වෙලාව ඉතුරු වෙනවා ඊගාවට තියෙන ප්‍රශ්න සඳහා. හොඳයි. ඔව් පුතේ දුවේ තනුජා මිස් කියපු විදිහට ඇත්තටම තියෙන්නේ අපිට ඡේදයක් දීලා මේ ඡේදයෙන් අපිට ප්‍රශ්න අහනවා. මේ ප්‍රශ්න අහන ක්‍රමවේදය වෙනස් වෙන්න පුළුවන්. අපිට අන්ඩර්ලයින් කරන්න ඉරි ගහන්න වෙන්න පුළුවන්. නමුත් උත්තර කීපයක් දීලා එකෙන් හරි උත්තරේ තෝරගන්න වෙන්න පුළුවන්. මේ ක්‍රම කීපයකින් අහන්නේ මේ ඡේදයේ තියෙන සුවිශේෂී කොටස් අපිට තෝරගෙන අපිට ඒක තේරුම් ගන්න පුළුවන්ද කියන එක තමයි මෙතනදී බලන්නේ. මම නිවැරදිද තනුජා මිස්? ඔව් අනිවාර්යයෙන්ම. මොකද එතනදී ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ හරි උත්තරේ. කියන්නේ ලකුණු 5ක ප්‍රශ්නයක් යද්දී අපිත් හරි මේ කාර්යක්ෂම වෙන්න ඕනේ. එතකොට ඒ සඳහා පළපුරුදු තමයි දුවලට පුතාලට අවශ්‍ය වෙන්නේ. හොඳට කියවලා පුරුදු වෙනනම් අපිට ටක් ගාලා උත්තර ටික හොයාගන්න ලේසියි. හොඳයි දුවේ පුතේ. අද සමහරක් වෙලාවට ඕගොල්ලන්ට මේ අද අපි කරන එක සමහරක් වෙලාවට අමාරු වෙයි මේ තේරුම් ගන්න. හැබැයි මම ඕගොල්ලන්ට මේ උපදේශයක් දෙන වැඩසටහන පටන් ගද්දිම අපිත් එක්කම කියවන්න. වෙන අවධානයකට යොමු කරන්න එපා. මොකද අපි කියවීමක් කරන්නේ. එතකොට අපි මෙතනදී grammar points අපි විග්‍රහ කරන්න යන්නේ නැහැ. ව්‍යාකරණීය විග්‍රහ කරන්න යන්නේ නැහැ. අපි උත්තරෙත් එක්ක ප්‍රශ්නය කියවනවා. එතකොට හොඳින් අවධානය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ papers අරගෙන ආයි මේවා කරන්න. එතකොට ඔයගොල්ලන්ට හොඳ අභ්‍යාසයක් ලැබෙයි. හොඳයි මිස්. තවත් එකක් මතක් කරන්න ඕනේ. අපි පුළුවන් තරම් දුවේ පුතේ අපි ඉස්සෙල්ලම සාමාන්‍ය රීඩින් පැසේජ් එකක් හම්බුනහම ඉස්සෙල්ලම අපි කරන්න ඕනේ questions ටික කියවන එක. ප්‍රශ්න ටික කියවන එක. ඒතර ප්‍රශ්න ටික කියුවට පස්සේ ඊට පස්සේ අපි පැසේජ් එක කියවද්දී පැසේජ් එකේදී අපිට කියවපු ප්‍රශ්න වලට උත්තර තියෙනවානේ. ඒ සඳහා අපිට මේ උත්තරේ මේකට ගැලපෙනවා කියලා හිතන හැම වෙලාවකම පැන්සලකින් ඉරක් ගහලා ඒ සඳහා අදාළ ප්‍රශ්න අංක යොදා ගන්න. එතකොට ඔයාලට කාලය ගොඩාක් ඉතුරු වේවි ඊට පස්සේ ඔයාලා උත්තර ලිවීමේදී. ඒත් එක්කම මේ සඳහා සම්පූර්ණ වාක්‍ය ලියන්න ඕනේ නැහැ. You need not write complete sentences for this. A word or a phrase would be more than enough. ඒතර මේ සඳහා වාක්‍යයක් සම්පූර්ණ වාක්‍යයක් ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. සමහරකට උත්තරේ එක වචනයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වචන කිහිපයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ටර්න්සර් කිව්වා වගේ අපිට ග්‍රැමර් මෙතනට අදාළ වෙන්නේ නැහැ. මෙතනදී බලන්නේ ඔයාලගේ රීඩින් ඇබිලිටි එක කොහොමද කියන එක පමණයි. හොඳයි දුවේ පුතේ. දැන් ඔයගොල්ලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති මෙතනදී අපි සම්පූර්ණ උත්තර බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි අපිට කියවලා තේරුම් ගන්න පුළුවන් ප්‍රමාණය තමයි අපි බලන්නේ.
අපි පළවෙනි ප්‍රශ්නයට යනවා. තනුජ මිස් අපි මුලින්ම සාකච්ඡා කරන්නේ මොන ප්‍රශ්නේද? අපි මුලින්ම බලමු 2008 වසරේ දීලා තියෙන ප්‍රශ්න අංක 4 මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා බලමු. හොඳයි. ප්‍රශ්නේ Mrs. Pereira witnessed a house catching fire. This is what she told a news reporter. Read it and complete the notes that the reporter took down. The first one is done for you. මම කිව්වා වගේ දුවේ පුතේ ඉස්සෙල්ලාම ඔයාලට ප්‍රශ්න ටික කියව ගන්න ඕන නිසා මේ ප්‍රශ්නෙන් පස්සේ අපි දැම්මා ඔයාලට ඒ ටෙක්ස්ට් එකෙන් පස්සේ අදාළව එන ප්‍රශ්න ටික. ඒතර මේකේ පළවෙනි ප්‍රශ්නෙට අහනවා අපි ඊගාව ස්ලයිඩ් එකට යන්. පළවෙනි ප්‍රශ්නේදී අහන්නේ ඉන්සිඩන්ට්. එහෙම නැත්නම් අවස්ථාව මොකද්ද? දෙවෙනි ප්‍රශ්නේදී අහන්නේ ටයිම් වේලාව. තුන්වෙනි ප්‍රශ්නේදී අහනවා ප්ලේස් ස්ථානය. හතරවෙනි ප්‍රශ්නේදී අහනවා name of the witness. විට්නස් කරපු එක එහෙම නැත්නම් සාක්ෂි දරුවෙක් කෙනාගේ නම මොකක්ද කියලා. පස්වෙනි ප්‍රශ්නෙන් අහනවා what the witness was doing. ඒ විට්නස් ඒ සාක්ෂි දරුව කෙනා මොනවද කරමින් සිටියේ. සහ හයවෙනි ප්‍රශ්නෙන් අහනවා what the witness heard. සාක්ෂිය දරුව කෙනාට ඇහුනේ මොනවද. number 7 what the witness saw. එයා දැකපු දේවල් තුනක් A B සහ C කියලා දීලා තියෙනවා. ප්‍රශ්නාංක 8ට එනවා description of the suspect. ඒ කියන්නේ සැකකරු සම්බන්ධ description මොනවද? hair එහෙම නැත්නම් age. ඔහුගේ කොණ්ඩය සහ වයස පිළිබඳවයි මෙතනදී අහන්නේ. ඔව් පුතේ දුවේ. විශේෂයෙන්ම දැන් මේක පටල ගන්න එපා. අපි දැන් මුලින්ම බැලුවේ ප්‍රශ්න ටික. දැන් මේ ප්‍රශ්න ටික අපිට ඔළුවට ගත්තට පස්සේ මොකද අපිට හම්බ වෙන්නේ ලකුණු 5යි. අපිට ඊටාම සීමිත කාලයක් තියෙන්නේ. අපි ප්‍රශ්න වලට විතරයි පිළිතුරු හොයන්න යන්නේ. අනවශ්‍ය දේවල් අපි තොරතුරු අදාළ කරගන්න යන්නේ නැහැ. ඒකයි අපි ප්‍රශ්නෙට කෙලින්ම අපි බලන්න යන්නේ. ඉතින් දැන් ප්‍රශ්න ටික බැලුවා. දැන් අපි බලන්න යනවා තනුජ මිස් මොනවද ටෙක්ස්ට් එක නේ? ටෙක්ස්ට් එක මොනවද කියලා ඩයලොග් එකක් දීලා තියෙන්නේ. ඒ ඩයලොග් එකේ මොනවද තියෙන්නේ කියලා දැන් මමයි ට්‍රාන්ස්ලේටරුයි ඔයාලට කියවනවා. ඔව් එහෙනම් මම නිවුස් රිපෝටර්. තනුජ මිස් මිසිස් පෙරේරා. මිසිස් පෙරේරා. අපි කියවමු. ස්ලයිඩ් එකට යමු නේ. ඊගා ස්ලයිඩ්. යා. නිවුස් රිපෝටර්. When did the accident happen? Mrs. Pereira, about an hour ago. News reporter, it is 10:30 now. Where were you at that time? Mrs. Pereira, I was at the post office near the junction, buying some stamps. Suddenly, I heard people screaming. I looked around and saw that the house next to the post office was on fire. Huge flames were leaping out of the house. Was anyone injured? Yes, I saw a few people being carried to an ambulance. What else did you see? Wait a minute. Yes, I saw a strange man running out. Please describe him. He was about 40. He had a beard and a short hair. He was wearing a blue denim and a blue t-shirt. He was carrying a small bag. Thank you very much, Mrs. Pereira. You're welcome. Right. අපි දැන් යනවා පුතේ දුවේ පළවෙනි ප්‍රශ්නයට. දැන් පළවෙනි ප්‍රශ්නය ඊළඟට ඔයගලන්ට ස්ලයිඩ් එකේ දැක ගන්න පුළුවන් වෙයි. ඒකෙන් අහන්නේ ඇත්තටම සම්පූර්ණ ප්‍රශ්නයක් නෙමෙයි අහන්නේ කෙලිම ඉන්සිඩන්ට් එක. අවස්ථාව මොකක්ද කියලා. අවස්ථාව මොකක්ද කියලා. ඔයගලන්ට පේනවා ඇති පැහැදිලිව උත්තරේ හයිලයිට් කරලා තියෙනවා. ඒ උත්තරේ මොකක්ද කියලා. ඇක්සිඩන්ට්. එතකොට ඉන්සිඩන්ට් එක තමයි ඇක්සිඩන්ට් එක. ඒ කියන්නේ අනතුරක් වෙලා තියෙනවා. ඊළඟට තනුජ මේ සතු විස්තර කළා. ප්‍රශ්නෙන් අහනවා ටයිම් වෙලාව. ඒතර මෙතනදී දුවේ පුතේ ඔයාලට ඍජුවම උත්තරේ දීලා නැහැ. ටයිම් වෙලාව සම්බන්ධව. මෙතන කියලා තියෙනවා නිවුස් රිපෝටර් කියනවා it is 10:30 now කියන එක. ඒත් එකම මිසිස් පෙරේරා කියනවා ඔයාලට පෙනෙයි නිල් පාට අකුරින් දිස් වෙනවා about an hour ago. පැයකට පමණ කලින්. එතකොට නිවුස් රිපෝටර් කියනවා දැන් 10 පහුවෙලා පැය භාගයක් වෙනවා කියලා. එතකොට අපි මේක හිතලා බලලා උත්තරේ ගන්න ඕනේ. දැන් වෙලාව 10:00 නම් සිද්ධිය උනේ පැයකට කලින් නම් වෙලාව කීයද කියලා. එකතු කරලා අඩු කරලා බලන්න ඕනේ නේද සර්? right. එතකොට අපිට උත්තරේ වෙනවා අපිට කියන්න පුළුවන් 9:30 කියන්න පුළුවන් 9:30 කියන්න පුළුවන් එහෙම නැත්නම් 9:30 am කියලා කියන්න පුළුවන්. ඔය තුනෙන් කොය උත්තරේ දැම්මත්
ඔයාලට උත්තරේ හරි උත්තරයක් විදිහටයි ගණන් ගන්නේ. එතකොට දැන් ඇත්තටම අපි මෙතනදී කෙටි පිළිතුරු තමයි බලාපොරොත්තු වෙන්නේ. අනිවාර්යයෙන්ම. ඉතින් සම්පූර්ණ ආන්සර් එකක් ලියලා කාලේ නාස්ති කරලා වෙලාව නාස්ති කරන්න ඕනේ නැහැ. ඊට වඩා කෙලින්ම ওই වගේ කෙටි උත්තර ලියුවොත් අනිවාර්යයෙන්ම දරුවනේ ඔයාලට ලකුණු හම්බ වෙනවා. හරි. අපි යනවා තුන්වෙනි එක. place ස්ථානය. මොන වගේ ස්ථානයක්ද තනුජ මිස් මේක? ඔව්. ඒතර ඔයාලට ආයෙ නිල් පාට අකුරෙන් දිස් වෙනවා. I was at the post office near the junction. එහෙම නැත්නම් house next to the post office. ඒතර ස්ථානය මොනවද? The house next to. එහෙම නැත්නම් near the post office. හරි. ඊළඟට place. අපි බැලුවේ place එක නේද? ඊළඟට අපි බලන්න යනවා name of the witness. name of the witness පුතේ දුවේ මතක තියාගන්න දැන් අපි සාකච්ඡා කරන්නේ 2008 7 වෙනි ප්‍රශ්නය. දැන් සමහරක් වෙලාවට අපි යන වේගය වැඩි වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට හිමින් යනවා වෙන්නත් පුළුවන්. නමුත් ඕගොල්ලන්ට පසුව මේක විපරම් කරලා බලන්න පුළුවන්. මේ අපි සාකච්ඡා කරන එකත් එක්ක පේපර් එක අරගෙන හොයාගෙන ඕගොල්ලන්ට අධ්‍යයනය කරන්න පුළුවන්. හරි තනුජා මිස්. name of the witness ඒ කියන්නේ මේ සිද්ධිය දැක්ක කෙනාගේ නම අහන්නේ. ඉතින් පැහැදිලිවම මේ දෙබස තියෙන්නේ නිවුස් රිපෝටර් කෙනෙකුයි සහ මිසිස් පෙරේරා අතර. එතකොට පැහැදිලිවම උත්තරේ වෙනවා මිසිස් පෙරේරා. right Mrs. Pereira. ඊළඟට what the witness was doing. ඒ කියන්නේ මිසිස් පෙරේරා මොනවද ඒ වෙලාවේ කරමින් සිටියේ කියලායි දරුවනේ ඔයාලගෙන් මේ අහන්නේ. ඒතර මිසිස් පෙරේරා මොනවද කරේ? නිවුස් රිපෝට් අහද්දී උත්තර දෙනවා I was at the post office near the junction buying some stamps. එතකොට ඔන්න නිල් පාට අකුරින් ඔයාලට දිස් වෙනවා දුවේ පුතේ උත්තරේ buying some stamps එහෙම නැත්නම් buying stamps කියලා ඔය උත්තර දෙකෙන් කෝක දැම්මත් ඔයාලගේ උත්තරේ හරි විදියටයි ගණන් ගන්නේ. හොඳයි. ඊළඟට what the witness heard මේ සාක්ෂිකාරයාට මොනවද ඇහුනේ? ඇහුනේ මේ දැක්ක කෙනාට මොනවද ඇහුනේ? එතකොට ඒකත් ඔයාලට highlight කරලා අපි දීලා තියෙනවා ආන්සර් එක I heard people screaming. එහෙම නැත්නම් කෙටියෙන් ලියනවා නම් people screaming කියලා ලිව්වත් ඔයාලට ඒ සඳහා අදාළ ලකුණ හම්බ වෙනවා. හොඳයි. අපි ඊළඟට බලන්න යනවා. එතනින් ඉවරයිද? නෑ. Question හත්වෙනි number ප්‍රශ්න. 7. ඔව් 7 එකට යනවා. What the witness saw. සාක්ෂිකාරයා මොනවද දැක්කේ කියලා බලන්න යනවා. මෙතනදී multiple choice එකක් දීලා තියෙන්නේ. එතනදී උත්තර තුනක් දීලා ඒ උත්තර තුනෙන් හරි උත්තරය අහන්නේ what the witness saw. එතකොට උත්තර තුන තමයි අපි ස්ලයිඩ් එකට ගියොත් මෙතන දීලා තියෙනවා මිසිස් පෙරේරාගේ දෙබස සහ නිවුස් රිපෝටර් සහ මිස් පෙරේරා අතර ඇති වෙන දෙබස. ඊට පස්සේ ස්ලයිඩ් එකේ දීලා තියෙනවා ප්‍රශ්නේ what the witness saw the house on fire, huge flames leaping out of the house, a few people being carried to an ambulance, see a strange man running out. එතකොට මේ සඳහා උත්තරය වෙන්නේ what the witness saw අපි දැක්කා ඊට ඉස්සෙල්ලා අපිට පෙන්නපු slides වල a few people being carried to an ambulance, the house on fire, huge flames leaping out of the house. ඒ කියන්නේ ඒ තමයි මේ සඳහා අපිට අදාළ වෙන හරි උත්තරය. හරි. අපි දැන් ඊළඟට බලන්න යනවා 8 වෙනි ප්‍රශ්නේ. description of the subject. මේ subject කියන්නේ මෙතන මොකද්ද මේ තනුජා මේ සඳහා සැකකරු මේ මෙතනදී කෙනෙක් ඔතනින් දුවලා ගියා කියලා කියනවානේ. එයා ගැනයි මේ අහන්නේ නේද? මිසිස් පෙරේරා කියනවා he was about 40. He had a beard and short hair. He was wearing a blue denim and a blue t-shirt. එතකොට description of the suspect කියපුවාම hair කොණ්ඩය පිළිබඳ අහනවා එයාගේ කේශය ගැන. එතන මෙතන දීලා තියෙනවා he had a beard and short hair. එතන අපි short කියන උත්තරේ දුන්නත් අපිට හිමිවන අදාළ ලකුණ හම්බ වෙනවා. එතන යාගේ age එක අහනවා වයස. මිසිස් පෙරේරා කියනවා he was about 40. දැන් දුවේ පුතේ ඔයාලට පෙනේ තිරේ he was about 40. එතන about 40 කිව්වත් හරි 40 කිව්වත් හරි 40 years කිව්වත් හරි. හොඳයි දුවේ පුතේ. අපි දැන් එක ප්‍රශ්නයක් සාකච්ඡා කළා. දැන් ඕගොල්ලෝ මේකෙන් තේරුම් ගත යුතු දේවල් තමයි මේ ප්‍රශ්න වලට අපි ලියන්න ඕනේ කෙටි පිළිතුරු පළවෙනි එක. එතකොට මේක හොඳින් කියවන්න ඕනේ. අපිට හම්බ වෙන්නේ ලකුණු 5යි. ඉක්මනින් අපි කාලය ඉතුරු කරගෙන ප්‍රශ්නේ ඉස්සල්ලාම් බලලා ඊට පස්සේ උත්තර හොයන්න අවශ්‍යයි කියන එක අපි තේරුම් ගත්තා. තනුජා මේ ඊළඟට අපි 2000 කීයද ප්‍රශ්නේද බලන්න යන්නේ? අපි බලමු 2010 GCOL පේපර් එක. හොඳයි දුවේ පුතේ. ඔව් 2010 කියලා ලියා ගන්න ඕගොල්ලන් කොහේ හරි. එතකොට දැන් ඉස්සලා අපි 2008 බැලුවා. දැන් 2010 බලනවා. ගෙදරදී ලියා ගන්න ඊට පස්සේ අධ්‍යයනය කරන්න. එතකොට උලන්න පහසුයි. අපි යනවා instructions වලට.
Read the following text and answer the questions given below. මේකත් අර වගේම අපි ඉස්සෙල්ලම ප්‍රශ්න ටික කියවමු. දුවේ පුතේ ආයෙ මතක් කරන්නම් ඔයාලා ප්‍රශ්න කියවන ගමන් ඊට පස්සේ ටෙක්ස්ට් එක කියවද්දී ඒ අදාළ උත්තරේ ලැබෙන තැනක් තියෙනවා නම් පැන්සලකින් අන්ඩර්ලයින් කරලා question number එක දාගන්න. ඒතර ඔයාලට වෙලාව ගොඩාක් ඉතුරු වෙයි. Right. Question number 1. Cousin went with grandfather in the morning, in the evening, at night. Question number 2. Write the title of a book cousin took with him. Question number 3. How old is cousin? Question number 4. Underline the meaning of the word patient according to the text. A. A person who is not well. B. A person who doesn't mind waiting. C. A person who is always angry. Question number 5. Why would grandfather take cousin round his village? එතකොට ඔන්න ඔය ප්‍රශ්න ටික ඉස්සෙල්ලා කියවලා දුවේ පුතේ ඊට පස්සේ දැන් අපි යනවා ටෙක්ස්ට් එක කියවන්න. ටෙක්ස්ට් එක කියවද්දී ඊට අදාළ උත්තර ලැබෙනවා. ඔයාලා කරන්න තියෙන්නේ පැන්සලකින් ඉරි ගහ ගන්න එක. අපි තනුජ මිස් වාක්‍යයෙන් වාක්‍යයට සිංහලෙනුත් අපි කියලා දෙමු මේක තේරුම නේද? ඔව්. මම ඉංග්‍රීසියෙන් කියවන්නම්. නෑ තනුජ මිස් ඉංග්‍රීසියෙන් කියවන්න මම සිංහලෙන් පැහැදිලි කරලා දෙන්න. Right. Cousin jumped from the bed as soon as the first rays of the sun peeped through his window. හොඳයි. කසුන් උදෙන්ම නැගිට්ටයි කියලා කියන්නේ peeped through the window. ඒ කියන්නේ හිරු ආලෝකය එබිලා බලනකොට එයා උදෙන්ම නැගිට්ටයි කියන අර්ථය තමයි ඒකේ තියෙන්නේ. He took his travel bag from his cupboard and started putting things into it. ඔව්. එයාගේ බෑග් එක අරගෙන කබඩ් එකෙන් එයාගේ බඩු ටික අරගෙන බෑග් එකට දාගත්තයි කියලා තියෙනවා. He put in his favorite t-shirts and trousers, the two books, Birds of Sri Lanka and Young Artists. එයාගේ කැමතිම t-shirt, trousers ඇඳුම් දාගත්තා. ඒත් එක්කම පොත් දෙකක් දාගත්තයි කියලා මෙතන සඳහන් වෙනවා. පොත් දෙකේ නම් දෙක තමයි Birds of Sri Lanka සහ Young Artist කියන පොත් දෙක. After a quick shower, he was ready to go with his grandfather. ඉක්මනින් නාගෙන grandfather එයාගේ සීයාත් එක්ක යන්න ලෑස්ති වුණා. Going to visit his grandparents for a week has always been the best part of his school holidays. මෙයාගේ ස්කූල් හොලිඩේස් වල හොඳම කොටස තමයි එයාගේ grandparents ලව. ඒ කියන්නේ සීයාවයි ආච්චිවයි බලන්න යන එක තමයි හොඳම කොටස කියලා සඳහන් කරනවා. Grandfather would always take him round his village to meet his old friends there. සීයා ගම වටේම මෙයාව එක්කගෙන යනවා එයාගේ පැරණි මිත්‍රයන්ව හමු වෙන්න. He would also take him to bathe in the river. ඒත් එක්කම නාන්නත් එක්කගෙන යනවා ගඟේ. Last year, when cousin was 15 years old, he climbed the hill behind the house. ගිය අවුරුද්දේ වයස අවුරුදු 15යි යාට. එතකොට ඒගොල්ලෝ ගේ පිටිපස්සේ තිබුණු කන්ද එයා නැග්ගා. Of course, grandfather was the leader of their group of hill climbers. ඒගොල්ලන්ගේ group එකේ කණ්ඩායමේ නායකයා වුණේ grandfather සීයා තමයි hill climbers ලා මේ කඳු නගින්නන්ගේ group එකේ. He also learned to fix a broken tap in the garden in addition to many other things around the house. ඒත් එක්කම ඔහු ඉගෙන ගත්තා broken tap කැඩිච්ච කරාමයක් හදන්නත් garden එකේ තිබුණු in addition ඊට අමතරව කියන්නේ අනිත් ඉගෙනගත්තු දේවල් වලට අමතරව තමයි මේක ඉගෙන ගත්තේ. Grandfather was always patient and did not mind taking many hours to teach cousin various little things like mending the fence and making vegetable beds. එතකොට grandfather was always patient. මේ සීයා හැම වෙලාවෙම ඉවසිලිවන්තයි. ඒත් එක්කම එයා කවදාකවත් did not mind ගණන් ගත්තේ නැහැ. Hours to teach cousin various little things like mending the fence. ඒ කියන්නේ වැට හැදීම සහ vegetable beds. ඒ කියන්නේ එළවලු පාත්ති හදන එක මේවා ගැන එයා හොඳින් කියලා දීලා තියෙනවා. Cousin's mother called from the sitting room, "Grandfather's here." කසුන්ගේ අම්මා mother called from the sitting room, "Grandfather's here." කසුන්ගේ අම්මා කතා කළා මේ සීයා ඇවිල්ලායි කියලා. අපි ඊළඟ කොටසට යනවා ඊළඟ ස්ලයිඩ් එකට.
දැන් අපි ප්‍රශ්න ටික බලමු නේද සර්? එතකොට පළවෙනි ප්‍රශ්නේ තමයි cousin went with grandfather. උත්තර තුනක් දීලා තිනවා අපේ දරුවන්ට in the morning, in the evening, at night. එතකොට මෙතනදී දරුවනේ ඔයාලට පළවෙනිම කියලා තියෙන්නේ cousin jumped from the bed as soon as the first rays of the sun peeped through his window. උදේ කියලා අපිට කෙලිම කියලා නෑ, ඍජුවම දීලා නෑ. නමුත් වක්‍රාකාරව අපිට මේ අදහස දීලා තියෙනවා. එයා ඉස්සෙල්ලාම හිරුරැස් ජනලෙන් එබිලා බලද්දි තමයි ඇඳෙන් නැගිට්ටේ කියලා. ඉතින් හිරුරැස් එබිලා බලන්නේ සාමාන්‍යයෙන් උදේවරුවක් කියලා අපි දන්නවා නේද? එතකොට හරි උත්තරේ තමයි cousin went with grandfather in the morning. Question number 2. He put in his favorite t-shirt and trousers the two books, Birds of Sri Lanka and Young Artists. After a quick shower, he was ready to go with his grandfather. දැන් මේ කොටසින් තමයි මේකට උත්තරේ හොයන්නේ. Write the title of a book cousin took with him. දැන් මෙතනදී දරුවනේ write the title of a book. එක පොතක නමක් තමයි අහන්නේ. දැන් මෙතන අපිට පොත් දෙකක නම් තියෙනවා. නමුත් අපි මෙතනදී දෙකෙන් එකක් ලිව්වහම හොඳටම සෑහෙනවා. දෙකම ලියන්න ඕනේ. පොත් දෙකක් දීලා තියෙනවා Birds of Sri Lanka and Young Artists. මේ පොත් දෙකේම නම් ලියන්න ඕනේ. එක නමක් ලිව්වොත් හොඳටම සෑහෙනවා. එතකොට write the title of a book cousin took with him. එතකොට answers තමයි answer එක වෙනවා either Birds of Sri Lanka එහෙම නැත්නම් Young Artists. මේ දෙකෙන් එක උත්තරයක් ලිව්වොත් පුතාලට දූලට ලකුණු හම්බ වෙනවා. හරි. අපි ඊළඟට යන්නේ how old is cousin? cousinට වයස කීයද? අපි කොහොමද තනුජ මිස් මේක තීරණය කරන්නේ? ඔව් මෙතනත් දරුවනේ අපිට කෙලින්ම ඔයාලට කියලා නෑ cousinට දැන් වයස 16යි කියලා. මෙතනදී ඔයාලට නිල් පාට අකුරින් දිස් වෙනවා last year when cousin was 15 years old. ගිය අවුරුද්දේ cousinට වයස 15යි කියලා directly සඳහන් කරලා නෑ indirectly තමයි කියලා තියෙන්නේ ගිය අවුරුද්දේ වයස 16යි නම් දැන් වයස කීයද? එතකොට අපි එකක් අනිවාර්යයෙන්ම එකතු කරලා බලන්න ඕන නේද? ඒතර how old is cousin? ඔයාලා උත්තරේට 16 කියලා දැම්මත් හරි 16 years කියලා දැම්මත් හරි එහෙම නැත්නම් මේ විදිහට 16 YRS කියලා ලිව්වත් හරි ලකුණ හම්බ වෙනවා ඔයාලට. හොඳයි. හතර underline the meaning of the word patient according to the text. ඒ කියන්නේ දීලා තියෙන ඡේදයේ විදිහට ටෙක්ස්ට් එකේ විදිහට patient කියන වචනේ අර්ථය මොකද්ද? දැන් අපි patient කියපුවම ටෙරන්ස් රෝගියෙක් කියන අර්ථයක් ගන්න පුළුවන් නේද? නමුත් මෙතනදී ටෙක්ස්ට් එකට අනුව කොහොමද මේ patient කියන වචනේ අර්ථය ඔයාලගෙන් අහන්නේ දුවේ පුතේ. එතකොට හොඳට කියවන්න. උත්තර තුනක් දීලා තියෙනවා. ස්ලයිඩ් එකෙන් පෙනේවි ඔයාලට a person who is not well, a person who doesn't mind waiting, a person who is always angry. ඒ කියන්නේ අසනීප කෙනෙක් වෙන්නත් පුළුවන් ඒ උත්තරේ. B වල දීලා තියෙනවා කෙනෙක් බලා ඉන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව C උත්තරයට දීලා තියෙනවා person who is always angry හැමතිස්සෙම තරහින් ඉන්න කෙනෙක්. ඒතර මේ ටෙක්ස්ට් එකට අනුව උත්තරේ තමයි B. එතකොට තනුජ මිස් මේ patient කියන එකේ අර්ථ කීයක් තියෙනවද? ඒ අර්ථ දෙකේ අපි පැහැදිලි කරලා දුන්නොත්? ඔව්. not well කියන්නේ අසනීපයි නේද? නමුත් මෙතන අසනීපයක් ගැන සඳහන් වෙන්නේ නැහනේ. මෙතනදි කියන්නේ 100 කොච්චර වෙලා වුණත් බලාගෙන ඉන්නවා ඒ අපිට එයාට උගන්වන කම. ඉවසිලිවන්ත කියන එක තමයි එතනදි කියන්නේ. Grandfather was always patient and did not mind taking many hours to teach cousin various little things like mending the fence and making vegetable beds. මේ වගේ දේවල් කියලා දෙන්න එයා ඒක ලොකුවට ගණන් ගත්තේ නැහැ කියන එකයි කියන්නේ. කියන්නේ එයා ඉවසිලිවන්තව හිටියා කියන එකයි කියන්නේ. ඔව් අපි යනවා ඊළඟ ප්‍රශ්නයට. ඒකේ ටිකක් දිග කොටස් කීපයක් තියෙනවා නේද තනුජ මිස්? ඒකේ ප්‍රශ්නය කියවමු ඉස්සෙල්ලාම. Why would grandfather take cousin round his village? Why would grandfather take cousin round his village? ඇයි සීයා කසුන්ව ගම වටේ ගෙනියන්නේ කියලායි මෙතනදී අහන්නේ. එතකොට ඒ සඳහා උත්තරේ වල නිල් පාට අකුරෙන්ම දිස් වෙනවා to meet his old friends. එතකොට ඒ සඳහා උත්තරේ තමයි to meet his old friends. එතකොට මේ වගේ දරුවනේ ඔයාලට උත්තරේ හම්බෙද්දී ආය හැම ඡේදයක්ම කියවන්න ඕනේ හැම වාක්‍යයක්ම කියවන්න ඕනේ. අදාළ උත්තරේ දැක්ක ගමන් පොඩ්ඩක් ඉරි ගහ ගන්න ප්‍රශ්න අංක ලියා ගන්න. ඒතර වලට කාලය ඉතුරු වෙනවා. මොකද පේපර් 1 එකට අපිට තියෙන පැයක කාලයක් පමණයිනේ. ඒතර මේ වගේ පොඩ්ඩක් ඉක්මන් කරගත්තොත් අනිත් ප්‍රශ්නවල ලිවීම සඳහා ගත කරන කාලය අපිට චුට්ටක් වැඩි කරගන්න පුළුවන්. ඒත් එක්කම පුතේදී මතක් කරන්න ආසයි තවත් මේවලමක් ගැන. ඒක තමයි අපේ වෙබ්සයිට් එක rupavahini.lk. මේකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඩවුන්ලෝඩ් කරගන්නකොට දැන් අද අපි සාකච්ඡා කරපු දේවල්
ඕගොල්ලන්ට පුළුවන් මේ අදාළ ප්‍රෝග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒ ප්‍රශ්න පත්‍රයත් හොයාගෙන හොඳින් සූදානම් වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එකත් එක්කම ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලන්ට අධ්‍යයනය කරන්න. ඒක හොඳ මෙවලමක් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. නැත්නම් අපි මේ සිංහලෙන් තේරුම් කරලා දෙන එකේ ප්‍රයෝජනයක් නැති වෙනවා ඔයගොල්ලන්ට. හොඳයි. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. තනුජ මේ ඊළඟට අපි කතා කරන්නේ කීවෙනි අවුරුද්දද? 2011. 2011 GC O level paper එකේ 7 වෙනි ප්‍රශ්නේ 2011. හොඳයි. අපි යනවා දැන් පළවෙනි ස්ලයිඩ් එකට. ඔව් මේක ලිපියක කොටසක් දීලා තියෙන්නේ. ලිපියක කොටසක් දීලා ඒක ආධාර කරගෙන අපේ දරුවන්ගෙන් ප්‍රශ්න කිහිපයක් අහලා තියෙනවා. The following is a part of a letter. Read and answer the questions given below. ඒතර පරණ විදිහටම අපි යනවා questions ටික කලින් කියවනවා. මොකද දූල පුතාට ලේසි වෙන්න නිසා. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ ලිපියේ සඳහන් වෙන්නේ කියලා. එතකොට මේකේ දීලා තියෙන ප්‍රශ්නේ තමයි ඊගව ස්ලයිඩ් එකේ දරුවන්ට පෙනේවි. Underline the correct answer. So number 1, Raju is living in Serukale, Nuvareliya, a desert. Number 2, අපි ප්‍රශ්නේ තේරුම් බලමු නේද? රාජු කොහෙද ජීවත් වෙන්නේ කියලා තමයි. එක්ක සේරුකැලේ, නුවරඑළිය එහෙම නැත්නම් ඩෙසර්ට් කාන්තාරයකට. ඔන්න ඔය උත්තර තුන තමයි හොයන්න ඕනේ. අනිවාර්ය උත්තරේ මොකක්ද කියලා. ඊළඟට question number 2, which of the following is correct? වාක්‍ය තුනක් දීලා තියෙනවා. වාක්‍ය තුනෙන් කෝකද හරි වාක්‍ය කියලා අහනවා. A, only bamboo leaves produce music. B, only the flowing of water produces music. C, both the bamboo leaves and the flow of water produce music. ඔව්. එතකොට මෙතනින් ඊළඟ එකට අපි යමු. Number 3, the water in the river is kept cool by A, the bamboo trees on the banks, the two banks of the river, music made by the flow of water. හරි. ඊළඟට the writer wants Raju to come. writer කියන්නේ මේ ඡේදේ ලියපු එක්කෙනා නැත්නම් ලියුම ලියපු එක්කෙනා ලිපිය ලියපු එක්කෙනාට අවශ්‍යයිලු රාජුට එන්න කියන්න when it is very cold සීතල වැඩි කාලයක during the rainy season වැසි කාලයේදී on a coming weekend එන සතියන්තයක එන්න අවශ්‍යයි කියලායි කියන්නේ. හරි. ඊළඟ ප්‍රශ්නෙට number 5, the word withered in line 3 means. ඒ කියන්නේ withered කියන වචනේ තේරුම අහන්නේ. A, fresh looking, B, in bloom, C, dried up. එතකොට මේකේ තේරුම යන්නේ fresh looking කියලා කියන්නේ බොහොම නැවුම් පෙනුමක්, in bloom ඒ කියන්නේ මල් පිපිදිලා, dried up කියලා කියන්නේ වේලිච්ච ස්වභාවයක්. withered කියන වචනේ තේරුම තමයි එතකොට අපි බලන්න යන්නේ. හොඳයි. එච්චරයිද තනුජ මිස් අපිට ප්‍රශ්න ටික නම් ඒ ටික තමයි. ඊට පස්සේ දීලා තියෙනවා මේ ලිපිය කොටස. අපි ඒක කියවමු දැන්. හොඳයි. Raju, you have said that it is very cold in Nuvareliya. I wish I could be there with you because it is too hot there, too hot here in Serukale. It's like living in a desert. There is no rain and the trees, bushes and the vines in our garden and everywhere else are withered. I'm writing this seated under our mango tree, which doesn't have many leaves on it. අර withered කියන වචනේ එතන ඇවිල්ලා තියෙනවා නේද? ඔව්. දැන් අපි මේක තේරුම් කරලා දුන්නොත් Raju, you have said that it's very cold in Nuvareli. Nuvareli හරි සීතලයි කියලා කිව්වා. එතනදී අර දරුවන්ගේ ප්‍රශ්නකට උත්තරයක් ආවා නේද පළවෙනි ප්‍රශ්නෙට? ඔව්. I wish I could be there. මටත් මේ ඔයත් එක්ක ඉන්න තිබුණා නම් හොඳයි. මොකද සේරුකැලේ දැන් hot. සේරුකැලේ ගොඩක් රස්නේ කියලා තියෙනවා. ඊළඟට it's like living in a desert. කාන්තාරයක ජීවත් වෙනවා හා සමානයි. No rain. The trees, bushes and the vines everywhere else withered. ඔන්න අර withered කියන වචනේ තේරුමත් ඇවිල්ලා තියෙනවා. හැම ගස් ඔක්කොම dried up වෙලා. ඒ කියන්නේ වේලිලා කියන තේරුම තමයි තියෙන්නේ. මේ මම මේක ලියන්නේ seated under a mango tree. අඹ ගහක් යට ඉඳලා තමයි ලියන්නේ which doesn't have many leaves on it. මේ අඹ ගහේ ඒ තරම් කොළ නැහැ කියලා තියෙනවා. ඊළඟට of course the river is there. I will go to the river after writing the letter to bathe and listen to the music in the flow of water. හරි. එතකොට මෙතන කියනවා දැන් මේ වැඩින් පස්සේ of course the river is there ගඟ තියෙනවා. මං ගඟට යනවා මේ ලියුම ලිව්වට පස්සේ
පොඩ්ඩක් නාගන්න කියලා සහ listen to the music of the flow of water. වතුරේ ගලාගෙන යන සංගීතය අහන්නත් එයා යනවා කියලා තියෙනවා. The bamboo trees on the banks are very tall now. Bamboo trees ඒ කියන්නේ උණගස් ගංගාසබඩ තියෙන ඒවා දැන් ටිකක් උසයි. The rustling bamboo leaves too create music. Rustling sound ඒ කියන්නේ මේ උණගස් එකිනෙක ගැටෙනකොට ඇහෙන ශබ්දය ඒකත් සංගීතයක් නිපදවනවා කියලා තියෙනවා. Because of the bamboo trees, it is shady near the river and they keep the water cool and refreshing. මේ බැම්බු ගස් ඒ කියන්නේ උණගස් තියෙන හින්දා ගංගාසබඩ උණගස් තියෙන හින්දා මේ වතුර cool සහ ඒ කියන්නේ සීතලයි සහ refreshing නැවුම් බවක් තියෙනවා කියලා කියනවා. You must visit us again when the rains come and the trees are green. ඔය මෙයා කියන ඔය අනිවාර්යෙන් එන්න වැසි කාලයේදී එතකොට ගස් ඔක්කොම green කොළ පාටයි come listen to the music of the river එන්න ඇහුම්කම් දෙන්න ගඟේ music සංගීතයට නාදයට ඇහුම්කම් දෙන්න. එතන ආයේ උත්තරයක් හම්බෙලා තියෙනවා when the rains come visit us when the rains come. ඒතර පුතේ මේ වගේ උත්තරෙද්දී ටක් ගාලා ඔන්ලයින් කරගන්න. එතකොට ලේසි ඔයාලට. එතකොට පළවෙනි ප්‍රශ්නෙට ගියොත් පළවෙනි ප්‍රශ්නෙට යනවා. පළවෙනි ප්‍රශ්නේ රාජු කොහෙද ජීවත් වෙන්නේ? Raju is living in Serukale, Nuwara, a desert. එතකොට මෙතන දරුවනේ අපිට කෙලින්ම කියලා නැහැ. නමුත් indirectly කියලා තියෙනවා Raju you have said that it is very cold in Nuwara. ඔයාලට නිල් පාටින් දිස් වෙනවා නිල් පාට අකුරෙන් it is very cold in Nuwara. එතකොට Raju ජීවත් වෙන්නේ Nuwara කියන එක ඔයාලට තේරුම් ගන්න පුළුවන් නේද? එතකොට දෙවෙනි ප්‍රශ්නේ තමයි which of the following is correct? ඒ කියන්නේ ABC කියලා උත්තර තුනක් දීලා තියෙනවා. ඒ උත්තර තුනෙන් කෝකද හරි කියලා අහනවා. A only bamboo leaves produce music. B only the flowing of water produces music. C both the bamboo leaves and the flow of water produce music. ඒ කියන්නේ මේ නාද සංගීතය produce කරන්නේ bamboo leaves පමණයි කියනවා. ඊට පස්සේ කියනවා වතුර පමණයි කියලා. ඊට පස්සේ කියනවා bamboo leaves සහ වතුර පමණයි කියලා. එතකොට ඔයාලට පෙනේවි ඒ ටෙක්ස්ට් එකේ නිල් පාට අකුරෙන් දිස් වෙනවා river after writing the letter to bathe and listen to the music in the flow of water. කියන්නේ ගඟෙත් තියෙනවා. ඊළඟට The rustling bamboo leaves to create music. To කියන වචනේ ගොඩක් වැදගත් එතන. The rustling bamboo leaves to music create music. ඒ කියන්නේ වතුර පමණක් නෙමේ මේ කොළ ගැටීමේ ශබ්දය නේද? එතනත් music create වෙනවා කියලා ලිපිය ලියපු එක්කෙනා කියනවා නේද? ඒතර හරි උත්තරේ තමයි C both the bamboo leaves and the flow of water produce music. හරි. Question number 3. ඊගාව slide එකට යමු අපි. Question number 3. The water in the river is kept cool by ඒ කියන්නේ ගඟේ තියෙන වතුර සීතලව තබා ගන්නේ මොනවද? උත්තර තුනක් දීලා තියෙනවා දරුවනේ සඳහා ඔබට. The bamboo trees on the banks, the two banks of the river, music made by the flow of water. ඒක නම් ලේසි උත්තර හොයන්න නේද? ඔව්. මෙතනදී ඔයාලට පෙනේවි they keep the water cool and refreshing. මෙතනදී they කියන එක pronoun එකක් එහෙම නැත්නම් සර්වනාමයක්. මෙතන they කියලා අදහස් කරන්නේ මොකක්ද? අනිවාර්යයෙන්ම bamboo trees තමයි. එතකොට අපිට ඒකෙන් ගන්න පුළුවන් උත්තරේ the bamboo trees on the banks කියලා. The water in the river is kept cool by. ගඟේ වතුර සීතලව තියන්නේ මොනවද? ඒකට හරි උත්තරේ තමයි answer A the bamboo trees on the banks. ඔයාලට ඒක තිරේ දිස් වෙනවා දැන් බලා ගන්න පුළුවන්. හරි. ඊළඟ ප්‍රශ්නේ the writer wants Raju to come. දැන් මේ ලියුම ලියන එක්කෙනාට ඕනේ රාජුට එන්න මොන කාලයේද? ඒකත් දරුවනේ ඔයාලට කෙලින්ම කියලා නැහැ ලිපියේදී. මේකත් indirectly තමයි දීලා තියෙන්නේ. You must visit us again when the rain come. වැස්ස කාලෙදී අපිව හම්බෙන්න එන්න කියලා තමයි කියන්නේ නේද? The writer wants Raju to come when it is very cold. අධික සීතල කාලයේදී during the rainy season වැසි කාලයේදී ආය C වලට දීලා තියෙන උත්තරේ තමයි on a coming weekend. එතකොට ඒ සඳහා ටෙක්ස්ට් එකට අනුව හරි උත්තරේ තමයි during the rainy season. හරි.
ඊළඟට අපි බලන්න යනවා withered කියන වචනේ තේරුමත් එක්ක ප්‍රශ්නය. The word withered in line 3 means. withered කියන වචනේ තේරුම. ඇත්තටම මේකේ තේරුම දන්නේ නැත්නම් කොහොමද තනුජ මිස් මේ උත්තර තුලින් අපි හොයාගන්නේ? ඔව්. එතකොට දරුවනේ ටෙක්ස්ට් එක කියවීම තුලින් අපිට හැම වචනයක්ම දන්නේ නැහැනේ. ඒ නිසා අපිට යම් වචනයක් දන්නේ නැත්නම් දරුවනේ කරන්න තියෙන්නේ ටෙක්ස්ට් එක චුට්ටක් කියවලා ටෙක්ස්ට් එකට අනුව හරියන වචනයක් උත්තරයක් සඳහා ගැනීම තමයි. දැන් මෙතන බලමු අපි. There is no rain and the trees, bushes and the vines in our garden and everywhere else are withered. ඒතර වැස්ස නැහැ කියනවා. ඒ නිසා ගස් සහ පඳුරු මොකද වෙන්නේ වැස්ස නැත්තම්. ඒතර ඒ ටික අපිට හිතා ගන්න ඕනේ withered කියන වචනේ දන්නේ නැත්තම්. ආයෙ රාජු තව චුට්ටක් එහාට ගියාට පස්සේ කියනවා I'm writing this seated and under our mango tree which doesn't have many leaves on it. ඒතර වතුර නැති නිසා leaves උත් නැහැ. ඒතර මේ ටික ආධාර කරගෙන අපිට withered කියන වචනේ තේරුම ගන්න පුළුවන්. දීලා තියෙන උත්තර තුන තමයි fresh looking, in bloom, dried up. ඒතර වැස්ස නැත්තම් කොළ වලට මොකද වෙන්නේ? fresh looking වෙනවද? in bloom වෙනවද? එහෙම නැත්නම් dried up වෙනවද? ඒතර හරි ආන්සර් එක තමයි answer C dried up. withered කියන වචනේ තේරුම මැලවිලා කියන අර්ථයක් අපිට මෙතනදී ගන්න පුළුවනි. හොඳයි තනුජ මිස් අපි පොඩ්ඩක් සාකච්ඡා කරමු අපිට පොඩි කෙටි කාලයක් තියෙන හින්දා අපි පොඩ්ඩක් සරලව කියමු ආපහු මේ ප්‍රශ්නේදී මේ 7 වෙනි ප්‍රශ්නේදී අපේ දරුවෝ වඩාත් සැලකිලිමත් වෙන්න ඕනේ මොනවා ගැනද වැඩියෙන් ලකුණු ගන්න පුළුවන් කොහොම කළොත් කියන එකද ඔව් එතකොට දරුවනේ ආයෙ මතක් කරන්නම් question number 7 කියන්නේ reading text එකක් මේ සඳහා නිතර ඉන්න වෙලාවේ අපිට පත්තරයක් කොලයක් අහුණත් නේද සර් කියවන්න පුළුවන් කියවලා ඒකේ තියෙන කරුණු ටික පොඩ්ඩක් ඔලුවට ගන්න මේ ප්‍රශ්න පත්‍රයේ question number 7 ගැන කතා කරනවා නම් reading text එකක් ගනිද්දී ඉස්සෙල්ලම ප්‍රශ්න ටික කියවලා ඉන්න ඊට පස්සේ text එක කියවද්දී ඒ සඳහා අදාළ උත්තර අපිට ලැබෙවි එතකොට අපිට කරන්න තියෙන්නේ ඒ අදාළ උත්තර ටික අපි අන්ලයින් කර ගන්න ඕනේ ඊට පස්සේ පිළිතුරු ලිවීමේදී අපිට සම්පූර්ණ වාක්‍ය ඕන වෙන්නේ නැහැ ඒ සඳහා එක වචනයක් වෙන්න පුළුවන් වචන දෙක තුනක් වෙන්න පුළුවන් මෙතනදී ග්‍රැමර් පිළිබඳව අවධානය යොමු කරන්නේ නැහැ නමුත් හරි උත්තරේ තියනවාද කියලා විතරයි බලන්නේ ඒ සඳහා එක වචනයකින් උනත් අපිට උත්තරයක් දෙන්න පුළුවනි ලකුණු 5ක ප්‍රශ්නයක් ලකුණක් උනත් මේ වෙලාවට ගොඩක් වැදගත් වෙනවා ඒ නිසා හොඳට කල්පනා කරලා ආය සම්පූර්ණ ටෙක්ස්ට් එක අපිට කියවන්න ඕනේ ප්‍රශ්නේ තියෙනවා නම් ප්‍රශ්නෙට අදාළ උත්තරේ පොඩ්ඩක් සම්පූර්ණ ටෙක්ස්ට් එක නැවත නැවත කියවන්න නැතුව ඒ සඳහා ඒ අදාළ පිළිතුර තියෙන තැන් විතරක් අපිට කියව ගන්න පුළුවනි. ඒත් එක්කම පුතේ දුවේ මතක් කරන්න ආසයි ඔයගලන්ගේ ලයිබ්‍රරියට ගිහිල්ලා තෝරගන්න පුංචි කතන්දර පොත්. මේ කතන්දර පොත් අරගෙන ඒවැය තියෙන කතන්දර වල තියෙන ඡේද අරගෙන පුළුවන් නම් ප්‍රශ්න හදන්න. මේ ප්‍රශ්න හදන එක අභ්‍යාසයක් බවට පත් කරගන්න. උදාහරණයකට මම කිව්වොත් අඩුම ගානේ පොත් 5ක් 6ක්වත් සතියකට කියවන්න පුළුවන් නේ පොඩි ළමයින්ගේ පොත් උනාට කමන්නේ පුතේ දුවේ 11 වසරේ 10 වසරේ පුතාලා දුවලා අපේ ඈත පළාත්වල ඉන්නේ ඕගොල්ලන්ගේ ලයිබ්‍රරිස් වල ඕන තරම් මේ ඉංග්‍රීසි පොඩි පොත් තියෙනවා මේවා ගොඩාක් තොරතුරු තියෙනවා මේවා හොඳට කියවන්න මේවා ඩික්ෂනරියක් අරගෙන මේ වචනවල තේරුම හොඳින් අධ්‍යයනය කරන්න පරිවර්තනය කරන්න උනත් උත්සාහ කරන්න. ඒවැය තියෙන දේවල් ඔයගොල්ලන්ගේ පොඩි මල්ලිලාට නංගිලාට කියලා දෙන්න. එතකොට ඔයගොල්ලන්ට ඉබේම මේ වගේ ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන් වෙයි. ඒත් එක්ක මතක් කරන්න ආසයි. ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ හැම ඉස්කෝලේකම IT lab එකක් තියෙනවා. ඉතින් රූපහිනි.lk වලට යන්න ඕගොල්ලන්ට පුළුවන් අපේ විශේෂයෙන්ම මේ තියෙන programs ඔක්කොම download කරගෙන ප්‍රශ්න පත්‍රات එක්ක සසඳ ඕගොල්ලන්ට හොඳ අධ්‍යයනයක යෙදෙන්න පුළුවන්. ඉතින් අදත් අපි ගොඩාක් තොරතුරු සාකච්ඡා කළා. ඉතින් මම ආසයි තනුජ මිස්ටර් thank you කියලා කියන්න. ඉතින් පුතේ දුවේ ඔයගොල්ලොත් හොඳින් ඉගෙන ගත්තයි කියලා හිතනවා. ඉතින් have a nice day.